Hello friends, ඔන්න අද මම ප්ලේ කරන්නේ The Ice කියන සුපිරිම හොරර් ගේම් එක. ඉතින් අපි වැඩි කතා නැතුව ගේම් එක ප්ලේ කරලා බලමු. ඉතින් අපි සල්ලි මලු 20ක් හොයාගෙන මෙන්න මේ බංගලාවෙන් පැනලා යන්න තමයි තියෙන්නේ. අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. මුකුත් නෑ ගයිස්, මෙන්න මෙතන මුකුත් නෑ. අපි මෙන්න මෙතන මුකුත් තියනවද? නෑ ගයිස්, මෙන්න මෙතන මුකුත් නෑ. ඉතින් අද 20 හොයාගෙන අද පනින්න තමයි මගේ අදහස. මෙතන මැප් එකක් තියෙනවා ගයිස්. හැබැයි ඒකෙන් ඇති වැඩක් නම් නැත්තෝ වගේ. මේ බංගලාව වෙන්න ඇති මේ ෂේප් එක මේ ඇඳලා තියෙන්නේ. ඒක වැඩක් නෑ වගේ. මේ වගේ ගේම් වල ගොඩක් තියෙන මැප් නෑ වැඩක් නෑ ගයිස්. හරි, මෙන්න මේ දොර මේ ඇහැක් තියෙන මේ ඒකත් ගමු. කුස්සියට පොඩ්ඩක් රිංගමු. මුලුත් ඈන් ගෙදර. හරි, දැන් අපි තුනක් හොයාගත්තා. ඉතින් 20ක් හොයාගන්න තියෙනවා ගයිස්. ලේසි නෑ 20ක් හොයාගන්න තියෙන එක. ෂේප් එක මෙන්න මෙතන අපි පොඩ්ඩක් නිකන් පේන්නේ නෑ නේද? මේ හැම්බිච්ච එකෙන් යා ඉන්න දැන් බලන් හරි ගස්සන් යා ඉන්නේ පහළම තට්ටුවේ. අපි දැන් මේක වාසියක් තියෙන අපිට මේ තට්ටුව හොඳට චෙක් කරගන්න පුළුවන්. අපි පොඩ්ඩක් ඉක්මනට චෙක් කරගෙන යන් එහෙනම්. දැන් අපි ඉන්නේ මේ මං හිතන්නේ දෙවන තට්ටුවේ තමයි ඉන්නේ අපි. මේ දෙවන තට්ටුව කියන්නේ යා ඉන්නේ පහළම තට්ටුවේ. අපි යන් දැන් ඉක්මනට වැඩේ කරගෙන යන්. මං හිතන්නේ යා දැන් දෙවෙනි තට්ටුවට ආව ගයිස්. ඔය පඩි පෙළ නැගගෙන එන්නේ දෙවන තට්ටුවට තමයි. හරි ගයිස්, ඉතින් අපි යන් දැන් ඔක්කොම කරගෙන යන් එහෙනම් දැන් මෙතන පොඩ්ඩක් වෙලා ඉන්න වෙයිද දන්නේ නෑ ගයිස්. මොකද මෙන්න මෙයා ඉන්නවනේ. දැන් කීවෙනි තට්ටුවේද දන්නේ නෑ. දැන් අපි උඩම තට්ටුවට යන්. අඩෝ ඉතින් ගයිස් එයා ඉන්නේ උඩම තට්ටුවේ. මෙහාක්වත් නැද්ද බලන්න. මොකද අපි පහළ තට්ටුවේ හැංගෙන්න තැන් නෑ නෑ ගයිස්. හැංගෙන්න තැන් නිසා පොඩ්ඩක් ඒ පැත්තට යනකොට පොඩ්ඩක් භයානකයි. මං හිතන්නේ එයා දැන් දෙවන තට්ටුවට ආවා. ගයිස් මට මේකේ නම කියන්න අමතක වුණාද කියලා මං දන්නේ නෑ. ඉතින් ඔන්න අද මේ අයිස් හොරර් ගේම් කියන මේ ගේම් එකේ නම තමයි අද මං ප්ලේ කරන්න යන්නේ. මේකේ නම කියන්න මට අමතක වුණා. ඉන්නවද මෙතන පොතක් තියෙනවා. Something is defined went wrong, blah blah blah. This is not good. Ever you move deeper seem happen. හරි හරි. ඒ ගේම් එක ගහන්න විදිහක් මං හිතන්නේ දැන් තියෙන්නේ. දාන්න නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඕකෙන් ගහලා බලන්න පුළුවන්. හරි ගයිස්, දැන් අපි පොඩ්ඩක් දැන් උඩට යනවා. දැන් පහළට වෙන්න පුළුවන්. ඇහැක් තිබ්බනම් මේ දේ පොඩ්ඩක් වැදගත් වෙනවා. ඇහැක් නෑ මං ගාව. මේ වාසනාව මෙන්න මෙතන ඇහැක් තියෙනවා. ඉතින් මේ ගේම සුපිරි ප්ලේ කරලා බලන්න. පහළම තට්ටු ඉන්නේ ගයිස්. නයිස් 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 nice. අපි ඉක්මනට මේ තට්ටු බලාගෙන යන්න. මේ බාත්රූම් එකෙත් මේව තියෙනවා. අවුලක් නෑ. අපි ඉක්මනට මෙන්න මේකත් ඉක්මනට බලාගෙන යන්න. මෙතන මුකුත් නෑ ගයිස්. මෙතන මුකුත් නෑ. මෙන්න මෙතන බලමු. හරි ගයිස්, දැන් අපි ඉක්මනට 10ක් හොයාගත්තා. හරි ගයිස්, ඉතින් අපි ඉක්මනට දැන් වැඩේ කරගෙන යන්. අර හොල්මන ඇවිල්ලත් දන්නේ නෑ. ඇවිල්ලා ගයිස්. අපි ඉස්සරහට යන්. ෂේප් එක දැන් මෙන්න මෙතන පොඩ්ඩක් චෙක් කරගෙන යන්. මං දැන් බෑග් 11ක් හොයාගත්ත සල්ලි මලු. සල්ලි මලු 11ක් හොයාගත්ත මං දැන්. මේ රෙද්ද බැඳන් ඉන්නේ හොල්මන් ඇති. දැන් පොඩ්ඩක් බලමු එයා කොහෙද ඉන්නේ කියලා. හරි ගයිස්, එයා ඉන්නේ දැන් මං ඉන්න තට්ටුවේම තමා ගයිස්. හොල්මන් ඒ කියන්නේ දෙවෙනි තට්ටුව. මේ ගෙදර මේ බංගලාවේ තියෙනවා ගයිස් තට්ටු තුනක්. ඔය තට්ටු තුනෙන් අපි එක තට්ටුවක් තියෙන්නේ බේස්මන්ට් එක. ඉතුරු තට්ටු තව තට්ටුවක තමයි ගෙදර. ඉතින් දැන් ඔය බේස්මන්ට් එකේ හැංගෙන්න තැන් නෑ. ඉතින් අපිට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි ගයිස් මං මෙතන බේස්මන්ට් වලට යන්නේ නැත්තේ. දැන් අපි බලමු අර දෙවෙනි තට්ටුවට. දැන් යා පහළ තට්ටු ඉන්නේ. කොහොමද ගයිස් එයා ඔච්චර ටෙලිපෝට් වුනේ? එව්වෙන් අපිට අදාළ නෑ. අපි අපේ වැඩේ කරගෙන යන්. මං හිතන්නේ නෑ පළවෙනි තට්ටුවේ වැඩ ටික ඔක්කොම ඉවරයි වගේ. අපි පොඩ්ඩක් බලමු. තව මොකක් හරි බේක් ටිකක් තියෙනවා කියලා. ඒ සැරේ අර උඩ තට්ටුවට ඇවිල්ලාද? මෙන්න තව එකක් හොයාගත්තා. දැන් මං සල්ලි මාළු 14ක් හොයාගෙන තියෙන්නේ. සල්ලි මාළු 14ක්. ඒ කියන්නේ තව පොඩි පොඩි ගාණක් අපිට හොයාගන්න තියෙන්නේ. මේ දැන් මේ තියෙන බයට මට ගණන් හදන්න බෑ ගයිස්. හරි හරි ගණන් හදන්න නෑ. කොහොමත් ඉතින් ඔය 20 හොයා ගන්නවනේ ඉතින්. පොඩ්ඩක් දැන් අපි පොඩ්ඩක් මෙන්න මේ කාමරේ පොඩ්ඩක් ඉමු. මේ කාමරේ ඉඳලත් හරියන්නේ නෑ බෑ. මොකද ගයිස් අපි වෙන තට්ටුවල යනකොට දැන් එයා ඉන්නෝනේ වෙන තට්ටුවකනේ. දැන් එයා මේ මෙතනින් ගිහිල්ලා මමත් ඉන්න තව තට්ටුවකින් ගියොත් එයායි මම යන්නේ එකම තට්ටුවලනේ. ඒක නිසා ගයිස් අපි කියපු එක දැන් එයා වෙන තට්ටුවකට ගියා. මටත් දැන් හිතෙනවා දැන් වෙන තට්ටුවකට යන්න වෙනවා. පොඩ්ඩ අදහස මෝඩයි. කොහෙන්ද දැන් පල්ලෙහාට යන්න තියෙන්නේ? මෙන්න මෙහෙන් නේද? ඒක මං බැලුවා නේද? අර හොල්මන දැන් කොහෙද දන්නේ නෑ නේ ඉන්නේ. පළවෙනි තට්ටුවට රන් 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 රන්. තව ඇහැක්වත් නැද්ද ගයිස් අපිට බලන්න? ඔව් ගයිස් මං කලින් මේ ගේම් එක ගහද්දි තප්පර නෑ, විනාඩි 6යි තප්පර 35කින් ගැහුවා. දැන් නම් ගහන්න බැරි වෙයි එහෙම. ඒ වෙලාව තමයි හොඳ. දැන් අපි බේස්මන්ට් එකට යන් ගයිස්. ආ මේකේ හැංගෙන්න තැන් නෑ ගයිස්. අර ඉතින් ඔය කරගත්තේ වැඩක්. එයාත් ඉන්නේ බේස්මන්ට් එකේනේ. මං දැක්කේ නෑ තාම. මෙන්න මීයොත් යනවා. මේක ගමු කර ගමු ගමු ගමු. දුවමු. දුවමු. මෙන්න මෙතන තව එකක් තියෙනවා පොඩි වටයක් කැරකි කියලා ගිහලා එව්වත් ගමු. වටයක් කැරකි ගයිස්. ගමු. ගත්තා. ගත්තා. එයා දැන් ඉන්නේ දෙවෙනි තට්ටුවේ. ප්‍රශ්න කියන්න ගයිස්. ඉතින් මං යන්නත් ඕනේ හරි ගයිස්. දැන් ඔයාලට පැනලා යන්න තමයි තියෙන්නේ. ප්‍රශ්න කියන්න දැන් ගයිස් මං යන්නත් ඕනේ දෙවෙනි තට්ටුවනේ. ප්‍රශ්නයක් ගයිස්. මට ඉතින් හැම තිස්සෙම ප්‍රශ්නේ. කමක් නෑ. කමක් නෑ අපි යන්. හරි ගයිස්. තව ටිකයි. ඔන්න ගයිස් ඔන්න ගේම් එක ඉවර කරා. ඉතින් ඔයගොල්ලෝ මං ඔන්න කොහොම හරි ෆුල් ගේම් ප්ලේ එකකුත් ගැහුවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක එන්ජොයි කරා නම් වීඩියෝ එක ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔන්න අදට මං ගිහින් එන්නම් ඕගොල්ලන්ට ජය. ඉතින් ඔන්න අදට ගිහින් එන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අදට මං ගිහලා ඔයගොල්ලන්ට ඉතින් ඔන්න එහෙනම් ඔයගොල්ලන්ට ජය වේවා. බයි. තවත් සුපිරි ගේම් ප්ලේ හම්බෙමු. ඉතින් ඔන්න අදට ගිහින් එන්නම් බයි.